Manjit අපි බං කොහොමත් මේවා පුරුදු වෙන්න කරන වැඩ නෙමෙයිනේ බං. අපි කොහොමත් කළේ අපේ බොසාට මුට්ටි අල්ලපේකනේ. මේ බඩිස් දැන් මෙතනද නාන්නේ? ඔව් සර් මේ ඇඟ සෝදන්නේ නාන්නේ දත් මදින්නේ රැවුල් කපන්නේ ඔක්කොම මෙතන තමයි සර්. අර මං ඒ දවස්වල සර්ට කිව්වේ මේ මට බාත් รู මයක් හදාගන්න ඕනේ කියලා සර්ට කිව්වේ. සර් මට විටින් විට සල්ලි දුන්නා. ඒ වැඩේ මට කරගන්න බැරි වුණානේ සර්. මොකද මේ ගෑණි කැමති නෑ කසාද බැඳලා ගෙදරට එනකම් මහ ගෙදර හදනවට. ආවට පස්සෙම හදමු කිව්වා මේ. ඊට පස්සේ සර් දුන්න එකත් 60 ඔස්සේ ගහගෙන ගිහලා බැංකුවේ දාගත්තා එයා. නෑ ඒකට අවුලක් නෑ මේ. නෑ මෙතන මේ නාගන්න පුළුවන්. මේ හරි ඊට පස්සේ මේ හරි නාන එක හරි අර ඊට පස්සේ අර අනිත් මේ টয়ලට් දේවල් කොහොමද? එක්ස්කියුස් මී බොස්. ඒකට එළියේ ලැට් එක තියෙනවා. ඊට කලින් බොස් ඔය ට්‍රවුසර් එක ගලවලා මේ සරන් එක දාගමු. මේක ෆුල් කම්ෆර්ටබල් සර්. සරෝ? ඔව් බොස්. බොස් කිසි දෙයකට බය වෙන්න එපා බොස්. මම බොස්ට ඩ්‍රෙස් කරන්නම්. අනිත් එක බොස් මෝර්නින් සෙෂන් එකකට වඩා මැච් වෙන්නේ සරන් එක තමයි. බොස්ට කියන්න බොස් කලිසම උදේට පොඩ්ඩක් හાર્ඩ් වැඩි. ඒකයි බොස්. බොස් සිප් එක පහත් කරලා කලිසම ගලවන්න. ගලවන්න බොස්. කොහොමද මේ It's okay bos. Kata. Bos. Saya tegusan sir. Saya tegusan. හරි අවුල නැහැ. අවුල නැහැ. අඩෝ ඒකේ පොඩි ආතල්ලයක් තියෙනවා නේද? ඒකනේ බොස් මම බොස්ට කිව්වේ බොස්ට කියන්න බොස් මේ වර්ල්ඩ් එකේ තියෙන එකම ඔටෝ එයා කන්ඩිෂන් ඩ්‍රෙස් එක තමයි සරන් එක. ඔටෝ AC වෙනවා බොස්. මේ හරි හොඳයි. කොහෙද මේ මොකද්ද টয়ලට් එක තියෙන්නේ? බොස් මේ ස්මෝල් වර්ක් එකටද බිග් වර්ක් එක එන්න බොස්. come follow me බොස්. follow me. බොස් අතනින් ගිහලා left hand side එකට හැරෙන්න බොස්. මොකක්ද මොනවද තියෙනවද කියන්නද? නේ මම